iPhone කියලා පිළිගන්නවා Street Network YouTube channel එකට යාළුවෝ වල සියලු දෙනාම ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ Street Network එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. මේ යාළුවනේ ඔයාලට අද ගිහින් ඔයාලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් ඔයාලගේ WhatsApp එකට ඔයාලගේ WhatsApp backup එක කොහොමද ඇඩ් කරගන්නේ කියලා තමයි මම වීඩියෝ කතා කරන්නේ. ඔයාලට ගොඩක් ලේසියෙන් පහසුවෙන් මේක කරගැනීමේ හැකියාව තියෙනවා. ගොඩක් අය මේක දන්නවා. නමුත් දන්නේ නැති අය ගොඩක් කමෙන්ට් කරලා තිබුණා මේක ඇඩ් කරගන්නේ කොහොමද කියලා වීඩියෝ එකක් කරන්න කියලා. ඒ නිසා තමයි මම වීඩියෝ හදන්න තීරණය කළේ. ඔයාලට ඔයාලගේ WhatsApp backup කරගත්ත backup ටික කොහොමද අපි WhatsApp අපේ අලුතෙන් WhatsApp app එක ඉන්ස්ටෝල් කරලා කොහොමද අපි ඒකට ඇඩ් කරගන්නේ කියලා තමයි මේ වීඩියෝ කතා කරන්නේ. එහෙනම් අපි ලේසියෙන් පස්සේ මේක කරන්නේ කොහොමද කියලා බලමු. මගේ channel එකට අලුත් වෙන්න නම් පල්ලෙහා තියෙන ඔතන subscribe button එක ක්ලික් කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම වීඩියෝ හොඳයි නම් like කරන්න, comment කරන්න, ඒ වගේම තවත් යාළුවෝ බලන්න share කරන්න අමතක කරන්න එපා. හරි යාළුවනේ අපි එහෙනම් වීඩියෝ එකට යමු. ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ Play Store එකට යන එක. Play Store එකට ගිහලා මෙතන WhatsApp කියලා ගන්න. මෙතන WhatsApp app එක ඔයාලා ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න. මම මගේ ෆෝන් එකට WhatsApp app එක ඉන්ස්ටෝල් කරගන්නවා. ඊට පස්සේ ඔයා මේක ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයා මෙතන agree and continue කියන එක ටච් කරන්න. ඊට පස්සේ ඔයාගේ ෆෝන් නම්බර් එක ඔයාගේ WhatsApp account එකේ හදලා තිබ්බ ෆෝන් නම්බර් එක මෙතන ඇඩ් කරන්න. නැත්නම් ඔයාගේ ෆෝන් නම්බර් එක මෙතන ඇඩ් කරන්න. ඊට පස්සේ මෙතන next දෙන්න. ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකට වෙරිෆිකේෂන් කෝඩ් එකක් ඇවිල්ලා ඇති. ඒ කෝඩ් එක මෙතන ටයිප් කරන්න. ඊට පස්සේ මෙතන මේ continue දෙන්න. ඊට පස්සේ මෙතන මේ security access ටික allow කරන්න. ඔන්න ඊට පස්සේ තියෙනවා මගේ දාලා තිබ්බ backup එක මගේ Gmail එක, ඒ කියන්නේ මගේ Google Drive එකට දාලා තිබ්බ backup එක මෙතන restore කරගන්නද කියලා අහනවා. ඔයාලට තියෙන්නේ මෙතන ඕන restore කරගන්නත් පුළුවන්, නැත්නම් මේක skip කරලා යන්නත් පුළුවන්. මම මගේ backup එක මෙතන මගේ WhatsApp එකේ backup එක මෙතන restore කරගන්නවා. ඊට පස්සේ මෙතන next click කරන්න. ඊට පස්සේ මෙතන ඔයාගේ නම type කරන්න. ඊට පස්සේ මෙතන next click කරන්න. ඔන්න දැන් ඔයාලට පේන මගේ WhatsApp එක නැවත backup එක ඇඩ් වෙලා නිසි පරිදි සකස් වුණා. ඔයාලට මෙන්න මේ මම කියලා දුන්න ක්‍රමය හරහා ඔයාලට ඔයාගේ ෆෝන් එකේ WhatsApp backup එක ඇඩ් කරගෙන
ඇප් එක අලුතින් ඉන්ස්ටෝල් කරනකොට බෑකප් එක ඇඩ් කරගෙන ඔයාගේ WhatsApp එක සකස් කරගැනීමේ හැකියාව තියෙනවා. මම හිතන්නේ ඔයාලට වීඩියෝ එක තේරෙන්නේ නැති. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම තවත් බලන්න යාළුවෝ බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. මගේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන නතු පාට subscribe button එක click කරලා මගේ channel එකත් එක්ක එකතු වෙන්න. හරි යාළුවනේ එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකක් කරන් එනකන් ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.